අනේ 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 එහෙම කරන්න දෙලොක් බලාගෙන බොරු කියනවා තොට. මොකද මේ උදේ පාන්දර හති අරින්නේ? මාර සීන් එකක් උනේ. What's happening? මේක පොඩ්ඩක් අවුල් හැබැයි. පුතා මං පොලිසිය. මං ඔයාට ආදරේ. මගෙන් එකෙක්. මොන වගේ එකෙක්ද දැව්වේ? ලංකාවේ එකෙක් ඇහුවේ. මාළුකාරයෙක් ඔව් පුදුම ගතක් ඉවස ගන්න බෑ. अभी तक कुछ नहीं। कोई बात नहीं बॉस, कोई बात नहीं, ले लो। चुप। मिल गया, कुछ मिल गया। අනේ මේක එලවලා දාන්නකෝ. මට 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 කියන්න මොනවද? ටක් ගාලා පුලිස් එක්ක කතා කරන්නේ. මිනිහෝ කෑවොත් කබර දානවා. ඉතින් එනවනේ. Vincent, Newton, Abraham, Michael, Indira, Sirima, Florence. අනේ ළමයි එන්නකෝ. ඊයෙක් ඇවිල්ලා එන්නකෝ. කොහෙද කොහෙද? උඹලා මට පහර දුන්නේ දැනගෙනම. අනේ අනේ නෑ සර්. නෑ සර්. අනේ නෑ. උඹලා දන්නවද? උසස් නිලධාරියෙකුට පහර දුන්නම උඹලට ලැබෙන දඬුවම? උඹ දන්නවා එතකොට? උසස් නිලධාරියෙකුට පහර දුන්නම අත්වන හිර නම. පරෙල්ල එළියට. උඹලා හයිකාරයෝ නම් පරෙල්ල එළියට. මං කැමති ෆේස් ටු ෆේස් වෙඩි තියාගන්න. ඇයි ලැජ්ජයිද? ලැජ්ජ. මට දැන් උලත් එකයි යකෝ පිලත් එකයි. මං කැමති ෆේස් ටු ෆේස් වෙඩි තියාගන්න. කොල්ලෙක් වගේ මැරලා යන්න මේ තුන්මුල්ලේ පద్මේ. පොඩි එවුන්ට කණ්ඩ බොණ්ඩ දෙන්න ඕන. ඒක තමයි මගේ නීතිය ඈ. පොතේ ඔයලා ණයට කාපුවා බීපුවා තමයි මේ. මුදලාලි. මුදලාලි. මං දෙන්න බෑ කියලා කිව්වද? දෙන්නේ නෑ කියලා කිව්වද? මම ඇහුවේ මගේ පොතේ වැඩිපුර ගණන් දාලා තින්නේ ඇයි කියලා විතරයි. ණයට ගත්තම එහෙම තමයි මහත්තයෝ. මහත්තයා එවෙලෙට සල්ලි දුන්නා නම් අපි මහත්තයාට මික්ස් කවුන්ට් එකක් හරි දෙනවා. මහත්තයෝ මේක මහත්තයාගේ ළමා නිවාසය වගේ දන්සලක් නෙමෙයි. අපි දන්සල් දෙන්නේ වෙසක් එකට විතරයි. තේරුණාද? මුදලාලි. හිත හොඳ මනුස්සයාට හැමදාම වෙසක් කියලා කියනවනේ. උඹ කට වහගෙන හිටහන්. මිස් කවුන්ට්? සීයා ලැජ්ජ නැතුව කිව්ව කැත තූ. ඈ? ඕම් බලහන් මැගි හාමියට වෙන දේ. වැඩි කේන්ති ගන්න හොඳ නෑ ඔය වයසට මූලව. කේන්ති යනවනේ ළමයෝ. කේන්ති යනවනේ. මේ ළමයා ඉතින් ඉල්ලුවා බෑ කියන්නත් බෑනේ. සෝම්පාල මුදලාලි. ඔයලා ණයට කාපුවා බීපුවා තමයි මේ. දැන් බලන්න මිනිස්සුන්ගේ සංවේදීතාවය අඩු වෙලා.